සඳකඩ පහනක කැටයම් උපලා ආවෙන දේ දුනු ලැඟුම් ගනී. කැළතුණු රසයක පැන ආ බුබුලක් අකුරු වැලක් දෙහදක ලියැවේ. යුගයෙන් යුගයට නොමියෙන දහමක දිවියක පදනම මතු වෙද්දී නොපෙනෙන ඈතක ඈගෙන යනවා සියුමැලි කැකුලක් මැලවෙද්දී, සියුමැලි කැකුලක් මැලවෙද්දී. දහසක් තෙති මත රහසක් කොඳුරා තුඩින් තුඩට ගෙන යන බින්දු ගව්වක් ඉහළක ගොනු කොට රඳවා ඔබ්බියන දෙතොලක් එහි කැඳු. අහසක් ගුගුරා කළුවක් වපුරා ඒ හා මුහුණුවෙහි බින්දු ඈ ගෙන යද්දී නටබුන් අතරක තව එකෙක් ඈ වෙත හඳ රැඳු, තව එකෙක් ඈ වෙත හඳ රැඳු. සඳකඩ පහනක කැටයම් උපලා පාවෙන දේ දුනු ලැඟුම් ගනී. කැළතුණු රසයක පැන ආ බුබුලක් අකුරු වැලක් දෙහදක ලියැවේ. යුගයෙන් යුගයට නොමියෙන දහමක දිවියක පදනම මතු වෙද්දී නොපෙනෙන ඈතක ඈගෙන යනවා සියුමැලි කැකුලක් මැලවෙද්දී, සියුමැලි කැකුලක් මැලවෙද්දී. හදවිල ඉපැදුණු කැකුලක් නොකලට නටුවෙන් ගලවා දුරක යවා මිහිළිය තෙත් කොට ගිලිහුණු කඳුලක් සත් සමුදුරකට මුහුව ගියා. ඔබට උරුම වූ රිදුණු තැවුණු හද එත්යම් මැදුරක කවුළු අරා රුවන් විමානෙන් පියඹා එන තුරු පොපියන හදවත සිටී බලා, පොපියන හදවත සිටී බලා, සිටී බලා.